Hi everyone. English for day-to-day conversations is brought to you by Saman Yapa YouTube channel. හොඳට ඉන්න යාළුවෝ දෙන්නෙක් බොරුවට තරහ වුණාම කොයි වගේද කියලා දැනගන්න channel එක subscribe කරලම සූදානම් වෙන්න. Hey Satmani, how's Chanisha now? Satmani, දැන් කොහොමද චනීෂාට? මේ දෙන්නගේ යාළුවෙක් ගැන එක්කෙනෙක් තොරතුරු අහනවා. අනිත් යාළුවා ටිකක් කේන්ති අරන් මෙහෙම කියනවා. I don't know අනේ මම දන්නේ නෑනේ. If you want, you go and see. ඔයාට ඕන නම් ගිහිල්ලා බලන්න. ඒ වාගේ ප්‍රතිචාරයක් බලාපොරොත්තු නොවුණු යාළුවා ටිකක් කේන්ති අරන් මෙහෙම කියනවා. How bad you are. ඔයා කොයිතරම් නරකද? ඒක කිසි ගානකට ගන්නෙ නැති අනිත් යාළුවා කියනවා I'm being myself. මේ මගේ හැටි. අන්න ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? I'm being myself. මම වෙමින් ඉන්නවා මාවම. ඒක තමයි වචනේ අර්ථයෙන් අපි ගත්තොත්. නමුත් මේකේ අවසානයේ කියන්නේ මොකක්ද? මේ මගේ හැටි. I'm being myself. එතකොට අනිත් යාළුවා කියනවා is that so? ඒකත් එහෙමද? Yes why? Oh, ඇයි? තව දුරටත් මේක විඳ දරා ගන්න බැරි යාළුවා මේ විදියට කෑ ගහලා කියනවා. Why are you speaking to me in a so rude manner? Why are you speaking to me in a so rude manner? ඇයි ඔයා මට කතා කරන්නේ උච්චර නොහික්මුණු ආකාරයෙන්? යාළුවා තවදුරටත් මේක ඉදිරියට අරන් යන්න හොඳ නෑ කියලා දැනගෙන එයා මෙහිම දැන් ඇත්ත කියනවා. Don't get upset අනේ. අයියෝ upset වෙන්න එපා. Just a joke. විහිළුවක්නේ කළේ. නමුත් හිත රිදුණු යාළුවා ඒක කියලා යන්න යනවා. You hurt me. ඔයා මාව රිදෙව්වා. I'm angry with you. මං ඔයාත් එක්ක තරහයි. එහෙම කියලා ගස්සගෙන යන්න යනවා. ඉතින් අනිත් යාළුවා එයාගෙන් සමාව ගන්නවා. Hey, extremely sorry. අතිශයින්ම කනගාටුයි. It's okay. යාළුවනේ කොහොමත් ඉක්මනින්ම නැවත යාළු වෙනවා. ඉතින් මෙන්න මේ අපූර්ව කතාව ඇතුළත් වීඩියෝව නරඹන්නයි දැන් ඔයාගේ සූදානම. ඉතින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලම වැඩේ පටන් ගන්න. Hey Satmani, how's Tanisha now? I don't know, and if you want, you go and see. How bad you are? I'm being myself. Is that so? Yes, why? Why are you speaking to me in a so rude manner? Don't get upset, Kane. Just a joke. You hurt me. I'm angry with you. Hey, extremely sorry. It's okay. Hey Satmani, how's Tanisha now? I don't know, and if you want, you go and see. How bad you are? I'm being myself. Is that so? Yes, why? Why are you speaking to me in a so rude manner? Don't get upset, Kane. Just a joke. You hurt me. I'm angry with you. Hey, extremely sorry. It's okay. Hey Satmani, how's Tanisha now? I don't know, and if you want, you go and see. How bad you are? I'm being myself. Is that so? Yes, why? Why are you speaking to me in a so rude manner? Don't get upset, Kane. Just a joke. You hurt me. I'm angry with you. Hey, extremely sorry. It's okay. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා ඔන්ලයින් ක්ලාසස් ලෙස. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණක්. මාසෙකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳු උගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා.
එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45න්. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 01 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.